Hello everyone, ඉතින් ඔයගොල්ලෝ අදත් එක්ක ඉන්නේ මගේ YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද ගියාලා තියෙන්නේ මේකෙදිත් මම ඔයගොල්ලන්ට තව ක්‍රම තුනක් ගැන කියනවා data ගන්න free. ඉතින් කලින් මම ක්‍රම තුනක් ගැන කිව්වා data ගන්න. තුනේ එකක් හරි අනිවාර්යෙන් හරියනවා. ඉතින් මේකත් හරියයි ගොඩක් අයට. එහෙනම් අපි යමු වැඩි කියවන්න තු වීඩියෝ එක මොකක්ද කියලා. ඉතින් මේ ක්‍රම තුනත් ඔයගොල්ලන්ට කලින් ක්‍රම තුන හරිය ගියේ නැත්නම් මේ තුනේ එකක් හරි හරියයි. අපි බලමු කොහොමද ක්‍රම තුන කියලා. හරි. මුලින්ම ඔයගොල්ලන්ගේ dial pad එකට ගිහිල්ලා #678 टाइप करगන්න ගොඩක් වෙලා යනවා මේක එන්න හොඳ ජාලයක් හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙනවා මේ 4 4G sim 1GB 1.5GB offer කියලා ඒක පොඩ්ඩක් 4 ගහලා ඒකට මැසේජ් එක ටයිප් කරන්න හරි ඔයගොල්ලන්ට වෙනවා new sim activation is only valid for 14 days කියලා ඉතින් මේක ගන්න පුළුවන් අලුතෙන් ගත්ත sim වලට ඉතින් අලුතෙන් ගත්ත sim වල නැත්නම් ඔයගොල්ලන්ට අලුතෙන් sim එකක් අරගෙන මේක try කරලා බලන්න පුළුවන් අනිවාර්යෙන් මේක හම්බෙනවා ඉතින් පට්ටවාසියක් මේක අන්න අපි යන් දෙවෙනි ක්‍රමය බලන්න කොහොමද ගන්න කියලා ඉතින් දෙවෙනි ක්‍රමයේදී ඔයගොල්ලන්ට පේනවා මම මෙතනදී you have successfully redeemed 250ක් MB කියලා මට තියෙනවා මැසේජ් එක ඒ වගේම මම ඒක රිඩීම් කරගෙන තියෙන ඩේට් එකත් එක්ක මෙතන තියෙනවා දැන් ටික දවස් මම ඒක රිඩීම් කරලා ඒ තාමත් ඔයගොල්ලන්ට පුළුවන් ඒක ගන්න මම ඒකේ link එක පහල දාන්නම් අනිවාර්යෙන් කියලා description එක check කරන්න මේ වගේ මම 4ක් කරන් තියෙන ඔයගොල්ලන්ට වෙනවාදී බොරම් පෙන්නන්න මේ wow කියලා මේකෙන් message එක ඇවිල්ලා තියෙන්නේ wow web එකේ කියන මේකෙන් ඉතින් ඒ විදිහට මම අරන් තියෙනවා 250 GB එකක් අරන් තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට වෙනවාදී GB එකක් free තනිකර free එක reload එකක් ගත් නැතුව GB එකක් හම්බෙලා තියෙනවා ඉතින් අපි යම් බලන්න ඊළඟ ක්‍රමය මොකක්ද කියලා බලන්න හරි ඉතින් තුන්වෙනි ක්‍රමය ගැන කිව්වොත් ඔයගොල්ලෝ මුලින්ම යන්න ඔයගොල්ලෝගේ dial pad එකට ගිහිල්ලා message වලට ගිහිල්ලා 776 ගන්න ඕන මෙතනින් 776 ඊට පස්සේ ඔයගොල්ලෝ type කරන්න ඕන free data කියලා ඉතින් ඔන්න ඔය විදිහට type කරාම ඔයගොල්ලන්ට free data ගන්න හම්බ වෙනවා ඉතින් ඔයගොල්ලෝගේ promo එක අනුව තමයි ඒක හම්බෙන්නේ ඉතින් ඔන්න ඔය විදිහට ක්‍රම තුනකට ඔයගොල්ලන්ට data ගන්න පුළුවන් අලුත්ම ඉතින් ඔක හරියයි අනිවාර්යෙන් තුනේ එකක් හරි හරියනවා කලින් වීඩියෝ එක බලනවා කලින් වීඩියෝ එකේ තුනෙන් එකක් හරි හරියනවා අනිවාර්යෙන් හරි එහෙනම් අදට ගිහින් නම් ඔය ක්‍රම තුනම try කරලා බලන්න ඉතින් subscribe කරලා තියාගන්න අලුතෙන් ක්‍රම આવොත් data ගන්න ක්‍රම આવොත් අනිවාර්යෙන් දානවා ඒ වගේම ගේමින් වීඩියෝ බලන්න set වෙන ගේමින් පැත්තට කැමති අය එහෙනම් අදට ගිහින් නම් හැමෝටම සුබ දවසක්